හායි ළමයි, කොහොමද ඉතින්? හැමෝම හොඳින් ඇති කියලා මම හිතනවා. ඔන්න ඉතින් අදත් වීඩියෝ එකක් අරගෙන ආවා මගේ ස්මෝල් බිස්නස් එකක් සම්බන්ධව. ඉතින් ඔයාලා දන්නවනේ මං ගාව මොනවද තියෙන බිස්නස්, මං මොනවද කරන්නේ. එතකොට මගෙන් කට්ටියට ගොඩක් බිස්නස් කරන්න උදව් උපකාර වෙනවා කියලත් ඔයාලා දන්නවා. ඉතින් අදත් ඒ වගේම වීඩියෝ එකක් තමයි මේ අරගෙන ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඔයාලත් කැමති නම් මාත් එක්ක එකතු වෙලා මේ වගේ පුංචි බිස්නස් එකක් පටන් ගන්න පුළුවන්. මේ තියෙන්නේ යන්න ලෑස්ති කරලා තියෙන ඕඩර් එකක්. මේක පැක් කරන්න තමයි තියෙන්නේ. මේක යන්නේ අනුරාධපුරට. ඉතින් ඔයාලටත් පුළුවන් මේ වගේ බිස්නස් එකක් ගෙදර ඉඳන් පටන් ගන්න. ඇත්තටම ලාභ හොයන්න පුළුවන් බිස්නස් එකක් මේක. හදන්න කවුරු හරි, ඒ කියන්නේ කාට හරි අපහසුතාවයක් තියෙනවා නම් හදාගන්න. ඔයාලට පුළුවන් මගෙන් හදපුව අරගෙන හෝල්සේල් ප්‍රයිස් එකට අරගෙන ඔයාලට බිස්නස් එක කරගෙන යන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් ඔයාලට හදන්න වෙලාවක් තියෙනවා නම්, එතකොට මේ දේවල් ලස්සනට මේ ඔයාලට හදාගන්න පුළුවන් නම්, දැන් ඕන තරම් තියෙනවනේ ඔය මේ ඔන්ලයින් ෂොප් මේ රිබන් අනම් මනම්, ඒ කියන්නේ මේ වගේ අයිටම් ගන්න, අන්න ඒ වගේ අඩු ප්‍රයිස් එකකට තියෙන තැනකින් අරගෙන ඔයාලට මේ කියලා බිස්නස් එකක් කරගන්න පුළුවන්. ඉතින් මං ගාව තියෙන්නේ මේ වගේ හදපු බඩු විතරයි. හදන්න ඕන කරන බඩු මං ගාව නෑ. මමත් ඔන්ලයින් තමයි ගෙන ගන්නෙ. ඉතින් අපි බලමු මේක කොහොමද අපි පැක් කරන්නේ කියලා. ඉතින් මේ විදිහට තමයි මං ගාව තියෙන්නේ. මේ තියෙන්නේ අපේ මේ වූල් බෑන්ඩ් එක. බෑන්ඩ් එකට බෝ ක්ලිප් එක දාලා මේවත් බොහොම පුංචි මුදලක් තමයි වෙන්නේ. කැමති නම් ඔයාලට ඕඩර් කරන්න පුළුවන්. බිස්නස් එකටත් ගන්න පුළුවන් මගේ. මේ තියෙන්නේ වූල් එකත් එක්කලා එන බෝ ක්ලිප් එක. බෝ ක්ලිප් එක නෙවෙයි, වූල් බෑන්ඩ් එක. මේ විදිහට තමයි ඉතින් පැක් කරාට පස්සේ තියෙන්නේ. ඔයාලටත් පුළුවන් මගෙන් ඕඩර් එකක් දාන්න 077 25 28 කියන WhatsApp number එකට මැසේජ් එකක් දාලා විස්තර දැනගන්න පුළුවන්. එහෙනම් තවත් මේ වගේම ලස්සන වීඩියෝ එකකින් හම්බ වෙනකන් හැමෝම සතුටින් පරිස්සමින් ඉන්න. තෙරුවන් සරණයි.